අයිවන් කෙල්පිගන්න අපේ YouTube යාළුවෝ හැමෝම ඉතින් ඔයාලා අද සුපුරුදුම සිතුම් ටෙක් YouTube channel එකේ තමයි එකතු වෙලා ඉන්නේ. අද අපි කතා කරන්නේ අන්තර්ජාලයේ නොමිලේ මුදල් උපයන්න පුළුවන් සුපිරි වෙබ්සයිට්ස් 5ක් පිළිබඳව. පළවෙනි එක mechanical turk. මෙන්න මේ වෙබ්සයිට් එකෙන් ඉතින් ඔයාලට අවස්ථාව තියෙනවා ඔයාගේ මොකක් හරි වැඩක් කරනවා ඔයා මොකක් හරි ජොබ් එකක් කරන අතර උනත් කමන්නේ ඔයාලට පුළුවන් ඕෆ් වෙන වෙලාවට එහෙම නැත්නම් ඔයා ගෙදර ටෙලිවිෂන් එක බලන වෙලාවට එහෙම නැත්නම් ඔයා නින්දට යන්න සාමාන්‍ය Facebook එකට access කරනවා සාමාන්‍ය ඒ වගේ වෙලාවට ඔයාලට ඕනම වෙලාවකදී ඔයාලට නිදහසක් ලැබිච්ච ඕනම වෙලාවකදී මේ වෙබ්සයිට් එක භාවිතා කරන්න පුළුවන්. මේකේ තියෙන්නේ සරල දේවල් කරන්න ඉතින් කියන්නේ සරල ටාස්ක් තමයි ඉතින් ඔයාලට තියෙන්නේ. ඉතින් ඒ දේවල් කරලා ඔයාලට පුළුවන් පැයකදී ඩොලර්ස් 2-3ක් උපයන්න අවස්ථාව මේ mechanical turk කියන වෙබ්සයිට් එකෙන් ඔයාලට දීලා තියෙනවා. දෙවෙනි වෙබ්සයිට් එක YouTube. ඔයා දන්නවා මේ වීඩියෝ එක බලන්නේ තව YouTube එකකින්. ඒක නිසා YouTube එකෙන් මුදල් උපයන එක සාර්ථක ක්‍රමයක් කියලා මම මේ වෙද්දිත් දන්නවා. YouTube එකේ මුදල් උපයන්නේ කොහොමද කියලා ඇහුවොත් ඔයාලට ඒක වෙනම වීඩියෝ සීරීස් එකක් ගෙන්න ඕනේ. නමුත් ඔයාලට අවස්ථාවක් තියෙනවා YouTube එකට වීඩියෝස් අප්ලෝඩ් කරලා. ඔයාගේ කැමතිම සබ්ජෙක්ට් එක, ඔයා කැමතිම දෙයකින් වීඩියෝස් නිර්මාණය කරලා සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000ක් සහ watch time 4000ක් ලබාගෙන ඔයාලට පුළුවන් YouTube වලට YouTube AdSense approve කරන්න. ඒකෙන් ඔයාලට පුළුවන් වීඩියෝස් මොනටයිස් කරලා හොඳ මුදලක් උපයන්න. ඉතින් මේකෙදි ඔයාලට ජොබ් එකක් විදියට ඔයාලට මේ YouTube කියන එක භාවිතා කරන්න අවස්ථාව තියෙනවා. තුන්වෙනි වෙබ්සයිට් එක Amazon Kindle Direct Publishing වෙබ්සයිට් එක. ඇත්තට මේ වෙබ්සයිට් එකේ තියෙන වටිනාකම තමයි ඔයා සමහරවිට පොතක් ලියන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා සාමාන්‍යයෙන් ඔය novels වගේ දේවල් පිළිබඳව ගොඩක් හදාරන කෙනෙක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට ඔයාගේ ක්‍රියේටිව් එක මත ඔයාගේ නිර්මාණශීලීත්වය මත ඔයාට පොතක් ලියන්න පුළුවන් නම් ඔයාට ඕනෑම පොතක් කිසි ප්‍රශ්නයක් නැතුව ඔයාට පුළුවන් මේ ඔයා ලියන පොත මේ වෙබ්සයිට් එකට අප්ලෝඩ් කරන්න. මේ අප්ලෝඩ් කළා මේකේ කොපීස් කීපයක් ඔයාට අවස්ථාවක් තියෙනවා මේක බෙදා ගන්න අනිත් අයත් එක්ක. ඒකෙන් ඔයාට පුළුවන් ඔයාගේ පොත මිලදී ගන්න අයට මේ පොත ලබා දෙන්න. එතනදී ඔයාට යම්කිසි يعني හොඳ මුදලක් ඔයාට ලබා ගන්න අවස්ථාවක් තියෙනවා ඔයාගේ ක්‍රියේටිවිටි එක මත නිර්මාණය කරපු පොත් විකිණීමෙන්. ඇත්තට මේකෙදී ඔයාට මේ පුළුවන් මේක පබ්ලිෂ් කරන්න අවස්ථාව තියෙනවා. ඔයාට ඕනම වෙබ්සයිට් එකක් කරා බ්ලොග් සයිට් එකක් කරා ඔයාට පුළුවන් මේක පබ්ලිෂ් කරන්න වගේ පොත. ඊට පස්සේ ඔයාට පුළුවන් මේ පොත කොපීස් කීපයකින් තව අයට මේක මුදල් විදියට විකුණන්න අවස්ථාව තියෙනවා. හතරවෙනි වෙබ්සයිට් එක ෆොටෝලියා. ෆොටෝලියා කියලා කියන්නේ ඇත්තටම දෙහේසි වෙබ්සයිට් එකක්. ඔයාලා හැමෝටම කියන්නේ සාමාන්‍යයෙන් අපි හැමෝම කැමති ෆොටෝ සාමාන්‍යයෙන් මොබයිල් ෆෝන් එකෙන් ගහන අය ඉන්නවා. ෆොටෝස් කැප්චර් කරන්න වෙනම ෆොටෝග්‍රැෆර්ස්ලා ඉන්නේ. ඒ වගේම හොඳ කැමරාස් තියාගෙන ඉන්න අය ඉන්නවා. ඔයාලට මේ කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට පුළුවන් මේ ඕනම ඩිවයිස් එකකින් ඕනම උපකරණයකින් ඔයාලට ෆොටෝස් කැප්චර් කරන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මේ හොඳ ක්වොලිටි ෆොටෝ එකක් කැප්චර් කරලා ඔයාලට පුළුවන් මේ ෆොටෝ එක කියන්නේ හිතනවා මුහුදු වෙල් එක සීන් එක. මෙන්න මෙතනදී ෆොටෝස් කිහිපයක් එතන කැප්චර් කරලා මේ වෙබ්සයිට් එකට අප්ලෝඩ් කරනවා. මේක හොයාගෙන ඉන්න තව කෙනෙක් මේ ෆොටෝ එක අවශ්‍ය නැහැ. යාට පුළුවන් ඔයාගේ ෆොටෝ එක මිලදී ගන්න ඔයාට මුදලක් දෙන්න. එතනදිත් ඔයාට හොඳ මුදලක් උපයන්න අවස්ථාවක් තියෙනවා පොඩි දෙයක් කරලා. අන්තිම එක Fiverr කියලා කියන්නේ ඔයාලා හැමෝම දන්න වෙබ්සයිට් එකයි. ඉතින් මේක YouTube එකේ මේ වෙද්දිත් ගොඩක් ලංකාවේ කතා වෙන වෙබ්සයිට් එකක්. ඩොලර්ස් 5ක් දක්වා ඔයාලට මුදල් උපයන්න අවස්ථාව තියෙනවා පොඩි ටාස්ක් කරලා. ඉතින් මේකෙදි ඔයාගේ ග්‍රැෆික් ඩිසයින් පැත්ත තමයි ගොඩක් යන්නේ. ඉතින් මේකට අමතරව ඔයාලට පුළුවන් තවත් දේවල් ඉතින් කරන්න. Fiverr වෙබ්සයිට් එකේ ගොඩක් අවස්ථාව තියෙනවා ඔයාලට මුදලක් උපයන්න. ඉතින් අද මේ කතා කරපු වෙබ්සයිට් වලින් අද මම තෝරගත්තේ අපි හැමෝටම කරන්න පුළුවන් සරල වෙබ්සයිට්. ඒ කියන්නේ අපි මොකක් හරි වැඩක් කරන ගමන් අනිත් මොකක් හරි ජොබ් එකක් කරන ගමන් තවත් කරන්න අවස්ථාව තියෙන වෙබ්සයිට් කිහිපයක්. ඉතින් මේ වීඩියෝ එක මම හිතනවා ඔයාලා ගොඩක් අයට වැදගත් වෙන්න ඇති කියලා. මොකද මුදලක් අන්තර්ජාලයෙන් උපයන්න අවස්ථාව ලැබෙන නිසා. මේ වගේ අන්තර්ජාලයෙන් මුදල් උපයන වෙබ්සයිට්ස් පිළිබඳව මේ ටියුටෝරියල්ස් පිළිබඳව විතරක් නෙමෙයි අපි තවත් තාක්ෂණික දේවල් ගොඩක් ගැන අපේ YouTube channel එකේ කතා වෙනවා. ඔයාලට පුළුවන් අපිත් එක්ක තාමත් එකතු වෙච්ච නැති කෙනෙක් නම් sithum tech කියලා search කරන්න පුළුවන් YouTube එකේ. ඊට පස්සේ අපේ YouTube channel එක subscribe කරලා ඒකේ bell එක click කරලා ඔයාලට පුළුවන් අපිත් එක්ක එකතු වෙන්න මතක නැතුව subscribe කරන්න අපේ YouTube channel එකේ. ඒ වගේම ඔයාගේ අදහස් පහලින් comment කරන්න. මේ වීඩියෝ එක නොදන්න යාළුවන්ට බලන්න අනිවාර්යයෙන් share කරන්න. අපි ඊළඟ වීඩියෝ එකේ හැමෝටම ජය වේවා.